අද සාකච්ඡා කරන බලාපොරොත්තු වෙන්නේ භෞතික විද්‍යා පාඩම් මාලාවේ පළමු පාඩම වන මිනුම කියන පාඩම. මේ මිනුම කියන පාඩම ආශ්‍රිතව මම බලාපොරොත්තු වෙන පසුගිය විභාග ප්‍රශ්න පත්‍ර සාකච්ඡා කරන්න. පසුගිය විභාග ප්‍රශ්න පත්‍ර සාකච්ඡා කිරීමට පෙර ඊට අදාළ වැදගත් තීරි කොටස් මම ඔයගොල්ලෝ සමග සාකච්ඡා කරනවා. සාකච්ඡා කරලා අවසානයේ තමයි පසුගිය විභාග ප්‍රශ්න පත්‍ර සාකච්ඡා කරන්නේ. ඒතර ඔයගොල්ලෝ සමග මේ පසුගිය විභාග ප්‍රශ්න පත්‍ර සාකච්ඡා කිරීමේදී අනිවාර්යයෙන්ම ඊට අදාළව නෝට් එකක් දාගන්න. මම සෑම MCQ එකකම සාකච්ඡා කරන වැදගත් තීරි කොටස් පැහැදිලි කරන ඒවත් අනිවාර්යයෙන්ම නෝට් එකක් දාගන්න අමතක කරන්න එපා. ඊට කලින් ඔයගොල්ලන්ට දෙයක් කියනවා මම දැන් සාකච්ඡා කරන්න කලින් ඔයගොල්ලෝ දැනගන්න ඕන ඊට අදාළ MCQ ටික මුලින් කරලා ඉන්න. ඒතර ඔයගොල්ලන්ට පුළුවන් වුණා MCQ සාකච්ඡා කරනකොට ඔයගොල්ලන්ට එක් MCQ එකේ තියෙන ගැටලු සහගත තැන් තුනේ අන්න ඒවා හඳුනගෙන ඒවට කොහොමද පිළිතුරු සොයන්නේ කියලා ඉගෙන ගන්න. ඉතින් ඒ වගේම අද බලාපොරොත්තු වෙන්නේ 1983 සිට 2014 දක්වා මේ මිනුම කියන ඒකකයට අදාළව වැදගත් MCQ ටික සාකච්ඡා කරන්න. ඒතර වැදගත් MCQ සම්පූර්ණ MCQ ටික නෙමෙයි මීට අදාළව වැදගත් MCQ ටික පමණයි. ඊට පස්සේ 2014 සිට 2020 දක්වා සියලුම MCQ ටික කියන්නේ මිනුම පාඩමට අදාළ සියලුම MCQ ටික සාකච්ඡා කරන්න බලාපොරොත්තු තවත් වීඩියෝ එකකින්. ඒක නිසා මේ වීඩියෝ එක මුල සිට අවසන් සාතෙන් හොඳින් අධ්‍යයනය කරමින් ඔයගොල්ලෝගේ මේ මිනුම පාඩමට අදාළ තීරි කොටස සහ ඊට අදාළව වැදගත් කරුණු අවබෝධ කරගෙන අනිවාර්යයෙන්ම නෝට් එකක් දාගන්න. ඒ වගේම මේ වීඩියෝ මාලාව හොඳයි කියලා හිතන ඔයගොල්ලෝ යාළුවන්ට ෂෙයා කරලා ඒගොල්ලෝ දැනුවත් කරන්න. ඒ වගේම මගේ YouTube channel එක දැනටම subscribe කරන්න නැත්නම් subscribe කරන්න. ඒ වගේ මේක අඩුපාඩු තියෙනවා අනිවාර්යෙන් කමෙන්ට් කරන්න. ඒතර මට වැදගත් වුණා ඉදිරියේදී කියන වීඩියෝදී ඒ අඩුපාඩු මග හරවාගෙන ඔයගොල්ලන්ට වඩා හොඳ වීඩියෝ මාලාවක් ඉදිරියට ගෙනෙන්න. එහෙනම් අද වීඩියෝ එකට යන්න. දැන් නම් මල්ලි මම අද කතා කරන්නේ ඒකක මාන පාඩම. අපි දැන් බලමු මේ පාඩම කොහොමද ගොඩනගලා තියෙන්නේ කියලා. මුලින්ම අපි කතා කරන්නේ මේ භෞතික රාශියක් කියන්නේ මොකක්ද කියලා. ඒතකොට නම් මල්ලි භෞතික රාශියක් කියන්නේ යම් කිසි මිනුම් උපකරණයක් භාවිතා කරලා මයින්න පුළුවන් ඒවට අපි කියනවා භෞතික රාශි කියලා. අපි පාසල් විද්‍යාගාර ගත්තාන් පස්සේ ගෝලමානය, වර්ණීය කැලිපරය, තලාන් නිරීක්ෂණ මෙන්න මේ වගේ මිනුම් උපකරණ තියෙනවා. මෙන්න මේ වගේ ඒවා භාවිතා කරලා මයින්න පුළුවන් රාශීන් වලට අපි කියනවා භෞතික රාශි කියලා. මම හිතනවා කටට පොඩි අවබෝධයක් ඇති දැන් භෞතික රාශියක් කියන්නේ මොකක්ද කියලා. ඒතකොට නම් මාළි භෞතික රාශිය කියන එක අපිට කොටස් දෙකකට බෙදන්න පුළුවන්. එකක් තමයි මූලික භෞතික රාශිය, අනිත් එක තමයි ව්‍යුත්පන්න භෞතික රාශිය කියන එක. ඒතකොට මේ මූලික භෞතික රාශිය කියන්නේ මාළි මේක තවදුරටත් සරල කරන්න බෑ. මූලික භෞතික රාශියක් තවදුරටත් සරල කරන්න බෑ. ඒ වගේම ව්‍යුත්පන්න භෞතික රාශියක් හැදෙන්නේ කොහොමද? ව්‍යුත්පන්න භෞතික රාශියක් හැදෙන්නේ මූලික භෞතික රාශිය භාවිතා කරලා තමයි නම් මාළි ව්‍යුත්පන්න භෞතික රාශියක් හැදෙන්නේ. මෙන්න මේ කරුණු කීපය කටේ හොඳින් මතක තියාගන්න. අපි එහෙනම් දැන් පාඩමින් ඉස්සරහට යමු. හොඳයි නම් මාළි අපි දැන් බලමු මිනුමක් කියන්නේ මොකක්ද කියලා. තුනංග මාළි මිනුමක් ගත්තම මිනුමට තියෙන විශාලත්වයක් සහ ඒකකයක් පමණයි. ඒතර මිනුමට තියෙන විශාලත්වයක් සහ ඒකකයක් පමණයි. ඒ වගේම මූලික රාශීන්ගේ ඒකක කියන්නේ මොනවද කියලා අපි බලමු. මූලික රාශීන්ගේ ඒකක කියන්නේ මාළි භෞතික රාශී මනින්න SI ක්‍රමයේ යටතේ භාවිත කරන මූලික ඒකක හතක් තියෙනවා. මොකද නම් මාළි මූලික භෞතික රාශී මනින්න SI ක්‍රමයේ යටතේ ඒකක හතක් තියෙනවා. අපි මේ හත මුලින්ම අවබෝධ කරගමු. ඒ හත තමයි නම් මාළි මේ මම වගුවකට දාලා කොටන්න පහසුවෙන් මතක තියාගන්න පුළුවන් විදිහට හදලා තියෙන්නේ. ඒතකොට මෙන්න මේකේ රාශිය තියෙනවා, ඒ වගේම ඒකකයේ තියෙනවා, ඒකකයේ සංකේත තියෙනවා. ඒතකොට මුලින්ම දීලා තියෙනවා කරන්නේ දිග. දිගමයින ඒකකයේ තමයි මීටර්, ස්කන්ධය කිලෝග්‍රෑම්, කාලය තප්පර, විද්‍යුත් ධාරාව ඇම්පියර්, තාපගතික උෂ්ණත්වය කෙල්වින්, දීප්ත තීව්‍රතාව කැන්ඩෙලා, ද්‍රව්‍ය ප්‍රමාණය මවුල. ඒ වගේම ඒකකයේ සංකේත මෙන්න මේ ආකාරයට ඔකටට දීලා තියෙනවා. ඒතකොට නම් මාළි ඔය කට්ටිය මෙන්න මේ මූලික රාශීන්ගේ ඒකක හත හොඳින් මතක තියාගන්න. මොකද දන්නවද මේකෙන් අනිවාර්යයෙන් ඔකටට පාස් පේපර් MCQ එකක් එන ඉඩ තියෙනවා. ඔකට මම ඉදිරියට සාකච්ඡා කරන පාස් පේපර් වල MCQ එතකොට ඔකට දැනගන්න පුළුවන් මේ මූලික භෞතික රාශි හත දැනගැනීමේ වටිනාකම. අපි එහෙනම් දැන් පාඩමින් ඉස්සරහට යමු. දැන් ඔකට මම කියා දෙන්නේ පරිපූර්ණක ඒකක ගැන. පරිපූර්ණක ඒකක කියන්නේ මොකද්ද? SI ක්‍රමයේ යටතේ පරිපූර්ණක ඒකක දෙකක් තියෙනවා. SI ක්‍රමයේ යටතේ පරිපූර්ණක ඒකක දෙකක් තියෙනවා. අපි බලමු මේ දෙක මොකද්ද කියලා. එකක් තමයි නම් මාළි තල කෝණය. ඒක ඒකකේ තමයි රේඩියන. ඒක ඒකකේ සංකේතය තමයි මෙන්න මේ වගේ නිරූපණය කරන්නේ. ඒ වගේම අනිත් එක තමයි ඝන කෝණය. ඒකට රේඩියන. ඒකේ සංකේතය තමයි SR මගින් නිරූපණය කරන්නේ. ඒතර ඔකට මම මුලින් කියා දුන්නා මූලික ඒකක 7ක් සහ දැන් කියා දුන්නා පරිපූර්ණක ඒකක දෙකක්. ඒතර සේරම කීයද? 9යි. මෙන්න මේ 9 පිළිබඳව කට්ටිය හොඳින් මතක තියාගන්න. මේක කටට අනිවාර්යෙන් නැවතත් කියන්නේ පාස් පේපර්ස් වල MCQ වලදී වැදගත් වෙනවා. දැන් ඔකට කියා දෙන්නේ මම ව්‍යුත්පන්න ඒකකය. ව්‍යුත්පන්න ඒකක කියන්නේ මොකද්ද? මූලික භෞතික රාශිය ඇසුරින් ප්‍රකාශ කළ හැකි රාශි ව්‍යුත්පන්න භෞතික රාශීන් වේ. කියන්නේ මූලික භෞතික රාශිය මම ඔයාලට කියා දුන්නනේ. මේ මූලික භෞතික රාශීන් භාවිතා කරලා අපිට පුළුවන් නම් තව රාශියක් නිරූපණය කරන්න අපි ඒවට කියනවා මොකද? ව්‍යුත්පන්න භෞතික රාශීන් කියලා. ඒකත් ඔකට මතක තියාගන්න. ඒතර මම ඔයාලට මුලින්ම කියා දුන්න
රාශීන් වර්ග දෙක භෞතික රාශී කොටස් දෙකකට බෙදලා එකක් තමයි මූලික භෞතික රාශීන් අනිත් එක තමයි ව්‍යුත්පන්න භෞතික රාශීන්. ඒතර මූලික භෞතික රාශීන් මගින් තමයි අපි මේ ව්‍යුත්පන්න කියන භෞතික රාශිය නිරූපණය කරන්නේ. අපි නම් දැන් පාඩමේ තව ටිකක් ඉදිරියට යමු. ඊට පස්සේ නම් මල්ලි මම කරන්නේ මාන පිළිබඳ පොඩි අදහසක් දෙන්න යන්නේ. ඒතර කටේ මානයක් කියන්නේ මොකද්ද? භෞතික විද්‍යාව යාන්ත්‍රික විද්‍යාව කොටසට ගැනෙන ඕනෑම භෞතික රාශිය විස්තර කිරීමේ ප්‍රධාන මාන වර්ග තුනක් තියෙනවා. මොකද නම් මල්ලි භෞතික විද්‍යාව යාන්ත්‍රික විද්‍යාව කොටසට ගැලපෙන ඕනෑම භෞතික රාශීන් විස්තර කිරීමේ ප්‍රධාන මාන වර්ග තුනක් තියෙනවා. ඒතර කට්ටිය වෙන මේ මාන වර්ග තුන හොඳින් මතක තියාගන්න. ඔයාලට දැන්නමත් අහලා ඇති මේ ප්‍රධාන මාන වර්ග තුන මොකද්ද කියලා. එකක් තමයි නම් මල්ලි ස්කන්ධේ මාන. ස්කන්ධේ මාන අපි නිරූපණය කරන්නේ කැපිටල් M මගින්. අනිත් එක තමයි නම් මල්ලි දිගෙහි මාන. දිගෙහි මාන නම් මල්ලි නිරූපණය කරන්නේ කැපිටල් L මගින්. ඒ වගේම තමයි නම් මල්ලි කාලයේ මාන. කාලයේ මාන නිරූපණය කරන්නේ කැපිටල් T මගින්. මෙන්න මේ ප්‍රධාන මාන වර්ග තුන හොඳින් මතක තියාගන්න. ඔය මාන වලින් ප්‍රකාශන ලියීමේදී තාමත් වැදගත් වෙන කොටසක්. ඒක නිසා මේ මාන වර්ග තුන හොඳින් මතක තියාගන්න. පාඩමෙන් ඉදිරියට ගියන් පස්සේ අපි දැන් බලමු මේ මානවල භාවිතය මොනවද කියලා. ඔකට දැනගන්න මාන මොනවද කියලා දැනගත්තනේ. දැන් අපි දැනගන්නේ මානවල භාවිතයන්. ඒතර මානවල භාවිතයන් කියන්නේ නම් මලේ සමීකරණ වල නිර්වදිතතාවය තහවුරු කිරීමට අපි භාවිත කරන මේ මාන වර්ග. මාන වර්ග භාවිත කරන සමීකරණ වල නිර්වදිතතාවය තහවුරු කිරීමට. ඒ වගේම නම් මලේ අපිට මෙන්න මේ මාන භාවිත කරලා මෙන්න මේ ආකාරයෙන් මේ වර්ගඵලය කියන එක නිරූපණය කරන්න පුළුවන්. කොහොමද? වර්ගඵලය කියන්නේ නම් මලේ මොකද? දිග ගුණ කිරීම දිග. ඒතර කොට දන දිගෙහි මාන. දිගෙහි මාන කියන්නේ කැපිටල් L. කියන්නේ L ගුණ කිරීම L. කියන්නේ L වර්ග. මෙන්න මේ ආකාරයෙන් නම් මල්ලි ඔකට බලන්න මාන භාවිතා කරලා මේ වර්ගඵලය කියන එක නිරූපණය කරනවා. ඒ වගේම තමයි නම් මල්ලි මේ මාන භාවිතා කරලා ප්‍රවේගය, ත්වරණය, බලය ඔය වගේ නොයෙකුත් ආකාරයේ රාශීන් නිරූපණය කරන්න පුළුවන්. මෙන්න මේ පිළිබඳව කට්ටිය හොඳින් අධ්‍යයනය කරන්නත් ඕන. අපි නම් දැන් පාඩමින් ඉදිරියට යමු. ඉතින් නම් මල්ලි මම කට්ටියන්ට ඒකක මාන පාඩම යම් කිසි පොඩි දැනුමක් ලබා දුන්නා. ඒතර මම කට්ටියන්ට ලොකු තියරි කොටස් ටිකක් කියා දෙන්න යන්න ගියේ නෑ. ඔකට්ටියන්ට පසුගිය විභාග ප්‍රශ්න පත්‍ර බලලා ඒක MCQ වලට අදාළ වෙන කොටස් ටික අරගෙන වැදගත් වෙන කොටස් ටික අරගෙන ඒකෙන් තමයි නම් මල්ලි මොකටද පොඩි තියරි කොටස් ටිකක් කියා දුන්නේ. දැන් අපි මේ තියරි කොටස් ටික මනාව අවබෝධ කරගත්තනේ. දැන් අපි පසුගිය විභාග ගැටළු කිහිපයට යමු වෙලා පරීක්ෂණයකදී අර ඒ වන v වේගකින් වැටෙන ගෝලයක් මත ඇති F නම් ඝර්ෂණ බලය F සමානයි KAV වර්ග යන සූත්‍රයෙන් දෙන බව සොයාගෙන ඇත. කේවල මාන වනුයේ. දැන් ඔය කට්ටියන්ට මේක සුළු කරන්න පහසු ක්‍රමේ මාන වලින්ද නැත්නම් ඒකක වලින් ගියොත්ද? ඔය කට්ටිය මේ MCQ වල පහසු ක්‍රමයක් තමයි මම ඔයකට කියා දෙන්නන්නේ මේවා ගැටලුවට මුහුණ දෙන්න කොහොමද කියලා. ඔය කට්ටියන්ට පුළුවන් මේක මාන අමතක කරලා ඒකක වලින් සුළු කරන්න. පස්සේ ඔයකට පුළුවන් මේ ඒකක භාවිතා කරලා මාන වලට හරව ගන්න. දැන් ඔයකටයන් තියලා තියෙන්නේ සමානයි KAV වර්ග. දැන් ඔයකටයන් අහලා තියෙන්නේ A වල මානේ. ඒතර අපිට පුළුවන් මෙන්න මේ K කියන එක උත්තර කරගන්න. K කියන එක උත්තර කරගත්තම කොහොමද එන්නේ? K සමානයි F බෙදීම AV වර්ග කියන එක. දැන් ඔය කට්ටිය දන්නවා බලය කියන්නේ මොකද්ද? බලය කියන්නේ ඒකක තමයි kgms ඍණ දෙක මලින් තමයි නම් මල්ලි බලය නිරූපණය කරන්නේ. ඔයකට බලය කියන්නේ අමතක කරන අපි සාමාන්‍ය බලය ලියන්නේ F සමානයි ma මගින් නේද නම් මල්ලි. ඒතර m කියන්නේ මොකද්ද? ස්කන්ධය. A කියන්නේ ත්වරණය. ms ඍණ දෙක. මෙන්න මේ මගිනුත් ඔයකට බලය කියන එක ලබා ගන්න පුළුවන්. ඔයකට බලය එකක අමතක නම් මේ වගේ F සමානයි ma කියන සූත්‍රය මත කරන් ටක් ගාලා දාලා ඔයකට ඒක එකකත් ලබා ගන්න පුළුවන්. ඒ වගේම නම් මල්ලි A කියන්නේ මොකද්ද? A කියන්නේ අරයක්. අපි අරයමයින් මොනවලින්ද? මීටර වලින්. නම් අරේ එකක තමයි සිම්පල් m. ඒ වගේම v. v කියන්නේ මොකද්ද? වේගය. වේගය කියන්නේ මොකද්ද? දුර බෙදීම කාලය. වේගය සමාන නම් මල්ලි මොකද්ද? දුර බෙදීම කාලය. අපිට උඩ මේවට ඒකක ආදේශ කරලා ගන්නත් පුළුවන් අමතක කරා. දුර කියන්නේ මීටර, කාලය s. එතකොට මොකද වෙනවා? ms ඍණ 1 කියලා. දැන් මෙතනට ආදේශ කරනවා ms ඍණ 1 කියලා එක. ඒකේ සම්පූර්ණ වර්ග තමයි දැන් කරන් දීලා තියෙන්නේ. ඉතින් නම් මේ මල්ලි මෙන්න මේක සුළු කිරීම ලක් කරන් පස්සේ ඔය කට්ටන්ට එනවා kgm ඍණ 2 කියලා. මොකද එන්නේ kgm ඍණ 2 කියලා. දැන් ඔකට දාන k සමානයි kgm ඍණ 2 කියලා. ඒතකොට කට දාන ස්කන්ධේ මාන මොකද? ස්කන්ධේ මාන කැපිටල් M. ඒ වගේම දුරේ මාන කැපිටල් L. මෙතන බලය තමයි ඍණ 2 වෙලා තියෙන්නේ. ඒතකොට මෙතන ඍණ 2 කියලා දාන්න පුළුවන්. දැන් කට්ටි දාන මාන වලින් පිළිතුරු ලබා ගන්න දෙනවා k හි මාන මොකද? m ඍණ 2. ඒතකොට මේකේ අවසාන පිළිතුර මොකද්ද? අවසාන පිළිතුර තමයි නම් මල්ලි මේ දෙවෙනි කියන එක. දෙක තමයි මේකේ අවසාන පිළිතුර. මෙන්න මේ ආකාරයට තමයි නම් මල්ලි මේ ගැටලුවට ඔකට මුහුණ දෙන්න ඕන. ඔය කට්ටන්න මේක මාන වලින් පුළුවන් නම්. ඒ කියන්නේ ඔකට බලයේ මාන පාඩම් නම්
ප්‍රවේගයේ මාන පාඩම් නම් මාන සුළු කරගෙන කියලා අවසන් උත්තරය ගත්තත් කමන්නේ. ඔකට යම් කිසි අමතක වීමක් සිදු වුණා නම් බලයේ මාන මොකක්ද කියලා ඔකට පුළුවන් මේ වගේ ඒකක ඇසුරෙන් පිළිතුරට යොමු වෙන්න. අපි එහෙනම් තවත් ගානකට යන්න. දැන් ඔකට දීලා තියෙනවා භෞතික විද්‍යාවේ භාවිතා වන පහත රාශීන් සලකා බලන්න කියලා ගැටලුවක්. ඒකේ දීලා තියෙනවා විද්‍යුත් ආරෝපණ ස්කන්ධ උෂ්ණත්වය. ඊටේ හැබැයි කවර රාශි අන්තර්ජාතික ඒකක පද්ධතිය මූලික රාශීන් වේද. හොඳයි නම් මල්ලි මම කරන්නේ SI ඒකක 7ක් පිළිබඳව කියා දුන්නා. එතකොට මෙන්න මේ 7 ඒ වගේම පරිපූර්ණක ඒකක දෙකක් පිළිබඳවත් කියා දුන්නා. එතකොට මෙන්න මේ 7 පිළිබඳව මම කරන්නේ මුලින්ම හොඳින් මතක තියාගන්න කියලා. එතකොට මේක මතක තියාගත්තාන් පස්සේ ඔයාලට පුළුවන් පහසුවෙන් මේකට පිළිතුරු සපයන්න. එතකොට දීලා තියෙන මොකද්ද? අහල් තියෙන මෙන්න මේ ප්‍රශ්නේ. එතකොට අපි බලන්න ඕන විද්‍යුත් ආරෝපණය කියන එක SI ඒකක වලින් ලියන්න පුළුවන්ද? එතකොට විද්‍යුත් ආරෝපණය කියන එක මේකට SI ඒකකයක් තියද? ඇත්ත වශයෙන්ම විද්‍යුත් ආරෝපණය SI ඒකකයක් නැත. ඒ වගේම ස්කන්ධය තියෙද? මේදෙනි ස්කන්ධය මයිනස් SI එකේ තමයි කිලෝග්‍රෑම්. එතකොට අපිට ප්‍රශ්න නැහැ. SI එකකයක් තියෙනවා. ඒ වගේම උෂ්ණත්වය තියෙද? උෂ්ණත්වය නම් එමාලේ තියෙනවා මොකද්ද? තාපගත උෂ්ණත්වය කෙල්වින්. එහෙනම් කැපිටල් K කියලා මේ වගේ ඒකකයක් තියෙනවා. එහෙනම් අපිට මේක පිළිතුර ගන්න පුළුවන් නම් එමාලේ මොකද්ද? නිවැරදි පිළිතුර BC කියලා. එහෙනම් මේක වෙන පිළිතුර 4 වෙනි පිළිතුර. නැවතත් ඔකට එන්න මේ SI එක 7 හොඳින් මතක තියාගන්න. ඒ වගේම අර පරිපූර්ණක ඒක දෙකත් හොඳින් මතක තියාගන්න. ඒතර ඔකට මේ වගේ ගැටලුවක් දුන්නා ගමන් පහසුවෙන් පිළිතුර සපයන්න පුළුවන්. අපි එහෙනම් දැන් ඊළඟ ගානට යන්න. ඊළඟ ගැටලුව ගන්න දීලා තියෙන්නේ C සමානයි වර්ගමූල K බෙදීම ρ කියන සමීකරණයේ C යනු වේගය සහ ρ යනු ඝනත්වයේ වේ. K ඒකක වුණේ. මේකේ අහලා තියෙනගේ මලින් මාන නෙවෙයි හොඳින් මතක තියන්නේ ඒකකය. ඉතින් මේ වගේ ගැටලුවක් දුන්නම කොටන්නේ ඒකක වලින් සුළු කිරීම පහසුයි. ඒකක දීලා නැත්නම් ඔකට මාන වලින් සුළු කළ ඒක වලට හරවන්න යන්න එපා. ඒකක වලින් අහපු නිසා ඒකක භාවිතා කරලා මේක සුළු කිරීම ලක් කරන්න. ඔයගොල්ලන් බලන්න මේ K කියන එක උක්ත කරගන්න. උක්ත කරගත්තම සොන්න K සමානයි ρ C වර්ග කියලා. දැන් ρ කියන්නේ මොකද්ද? ρ කියන්නේ ඝනත්වය. ඝනත්වය කියන්නේ ස්කන්ධ බෙදීම පරිමාණය. ඒතකොට ඒක තමයි kg m-3 කියන එක. ඒ වගේම C කියන්නේ මොකද්ද? C කියන්නේ වේගය. වේගය එකමද ms-1. මේකේ සම්පූර්ණ වර්ගය වෙන මෙතන වර්ගයක් තියෙන නිසා. මේක සුළු කිරීම ලක් කරන් පස්සේ ඔකට එනවා kg s-2 m-1 කියලා. එතකොට අවසාන පිළිතුර වෙන්නේ මේක තියෙන පිළිතුර තමයි අවසාන පිළිතුර වෙන්නේ. මේක අවසාන පිළිතුර ලෙස අපිට ගන්න පුළුවන් මෙන්න මේ පිළිතුර. 4 වෙනි පිළිතුර තමයි නම් මල්ලි මේකේ පිළිතුර වෙන්නේ. මට ඔකට දෙයක් කියන්නම තුණා විද්‍යුත් ආරෝපණය මයින ඒකේ තමයි නම් මල්ලි කූලෝම් කියන එක. ඒක තමයි මෙන්න මේ C වලින් නිරූපණය කරන්නේ. මේකත් ඔකට අමතර ධර්මයක් ලෙස මතක තියාගන්න. ඊළඟ ගැටලුව තියෙන සංඛ්‍යාත F වන ප්‍රෝටෝනගේ ශක්තිය E සමාන HF මගින් දෙනු ලැබේ H මාන වුණි. ඉතින් නම් මල්ලි මේක ඔකට නැවතත් මම කියනවා ඔකට මාන වලින් යනට වඩා හොඳයි මේක මොකද? ඒකක වලින් ගිහිලා අවසාන පිළිතුර ගන්න එක. එතකොට දෙදර අපි ලියා ගන්නවා E සමානයි HF කියලා. E කියන්නේ මොකද්ද? E කියන්නේ ශක්තිය කියලා ඔකට දීලා තියෙනවා. ශක්තිය අපි ඒකක දන්නවා. ශක්තිය ඒක තමයි නම් මල්ලි වද kg m වර්ග s-2 කියලා කියන්නේ. දැන් ඔකට පිළිතුර අහලා තියෙන්නේ ගේ මාන ඊට පස්සේ අපිට අහලා තියෙනවා h මානනේ h මාන නිසා h ලියාගත්ත f ඒකක මොකද්ද h එක තමයි නම් මල්ලි 1 යට s කියලා කියන්නේ. දැන් මේක හරස් ගුණ දැම්ම පස්සේ ඔකට එනවා h සමානයි kg m වර්ග s-2 s කියලා. ඒතර මේක සුළු කරන් පස්සේ ඔකට එනවා kg m වර්ග s-1. දැන් ඔකට එන්න පුළුවන් මේක මාන වලට හරව ගන්න. ස්කන්ධේ මාන මොකද්ද? කැපිටල් M. දුරේ මාන කැපිටල් L. මෙතන වර්ගයක් තියෙන නිසා වර්ගය දාගත්තා. කාලේ මාන කැපිටල් T. මෙතන ඍණ එකක් තියෙනවා ඍණ එක දාගත්තා. එතකොට මේකේ පිළිතුර එන්නේවද? ml වර්ග T ඍණ එක. එතකොට ඒක පිළිතුර තියෙන කොතනද නම් මල්ලි? ඒකේ පිළිතුර තමයි නම් මල්ලි මේ පළවෙනි පිළිතුර. මෙන්න මේ ආකාරයට ඔකටට මාන වලින් යන්නේ නැතුව ඒකක වලින් පිළිතුර සදා ගන්න ගියොත් එහෙම පහසුවෙන් පිළිතුර වල ළඟා වෙන්න පුළුවන්. අපි එනම් තවත් ගැටලුවකට යමු. අපි එනම් ඊළඟ ගැටලුවට යමු. පහත කුමන රාශීන් මාන රහිත වේද? ගොඩක් දෙන්න මේ පැටලෙන තැන තමයි නම් මල්ලි රහිත සහ සහිත කියන එකේ තේරුම. රහිත කියන්නේ මල්ලි නැති කියන තේරුම. සහිත කියන්නේ ඇති කියන තේරුම. ඒතර මේකේ අහල් තියෙන රහිතනේ. එහෙනම් මාන නැති ඒව මොනවද කියලා තමයි අහන්නේ. සාපේක්ෂ ප්‍රවේගය. සාපේක්ෂ ප්‍රවේගය නම් මල්ලි මාන තියද? ඇත්ත වශයෙන්ම කියනවා නම් මල්ලි මේ සාපේක්ෂ ප්‍රවේගයට මාන තියෙනවා. සාපේක්ෂ ප්‍රවේගය කියන්නේ යම් කිසි වස්තුවකට සාපේක්ෂව අනිත් වස්තුවේ චලිතය ගැන පැහැදිලි කිරීම. එතකොට සාපේක්ෂ ප්‍රවේගය. ඒතර අපි දන්නා ප්‍රවේගයට මාන. ඒතර ප්‍රවේගයේ මාන මොකද? LT ප්‍රවේගයේ මාන තමයි LT
ඒතර ඔකට දානවා සාපේක්ෂ ප්‍රවේගය. සාපේක්ෂ කියන වචනේ සාපේක්ෂ කියන වචනේ දැක්ක ගමන් මොකට මේක මාන නැහැ කියලා හිතන්න එපා. සාපේක්ෂ ප්‍රවේගයෙන් ප්‍රවේගයට මාන තියෙන නිසා අපිට බලන්න සාපේක්ෂ ප්‍රවේගයට මාන තියෙනවා. ඒතර ඒක පිළිතුරට අපිට ගන්න බෑ. ඒතර සාපේක්ෂ ඝනත්වය සහ සාපේක්ෂ ආර්තාවය. ඒතර සාපේක්ෂ ඝනත්වය කියන්නේ මොකද්ද? සාපේක්ෂ ඝනත්වය කියන්නේ යම්කිසි වස්තුවක ඝනත්වයේ බෙදීම ජලයේ ඝනත්වය. යම්කිසි වස්තුවක ඝනත්වයේ බෙදීම ජලයේ ඝනත්වය තමයි නම් මලි මොකද? සාපේක්ෂ ඝනත්වය කියලා කියන්නේ. ඒතර ඝනත්වයේ ඒක ගත්තොත් අපිට එනවා kg m-3. එතකොට යම්කිසි වස්තුවක ඝනත්වය එනවා kg m-3 කියලා. ජලයේ ඝනත්වය දැන් මම පස්සේ ඔකට එනවා ඒක kg m-3 කියලා. එතකොට මෙන්න මේ මාන මේකට මේ එකකයට මේ එකක ඉවත් වුණාන් පස්සේ ඔකට මේකේ ඒකක නැහැ. එහෙනම් නම් මල්ලි සාපේක්ෂ ඝනත්වය කියන එකේ ඒකක තියද? සාපේක්ෂ ඝනත්වය කියන එකේ ඒකක නැත. ඒ වගේම සාපේක්ෂ ආර්ද්‍රතාවය කියන එකේ ඒකක තියද? මේ සාපේක්ෂ ආර්ද්‍රතාවය කියන එකට ඉගෙන ගන්න පුළුවන් නම් මල්ලි තාපය කියන පාඩම. ඒ කියන්නේ ඔයගොල්ලෝ ඉස්සරහට තියෙන පාඩම තමයි තාපේ පාඩම. ඒකෙන් මේ සාපේක්ෂ ආර්ද්‍රතාවය කියන එක ඉගෙන ගන්න පුළුවන්. සාපේක්ෂ ආර්ද්‍රතාවය කියන එක අපි නිරූපණය කරන්නේ ප්‍රතිශත 100ට කොච්චරද? 110ද 150ද? මෙන්න මේ ආකාරයට තමයි නම් මල්ලි සාපේක්ෂ ආර්ද්‍රතාවය නිරූපණය කරන්නේ. ඒකෙන් නම් මල්ලි මාන නැත. එතකොට කට්ටිය දැන් මේකේ අහලා තියෙන්නේ මාන රහිතනේ. මාන රහිත නිසා ඔකට පිළිතුරු ගන්න පුළුවන් B සහ C. B සහ C අඩංගු වෙන්නේ තුන්වෙනි පිළිතුර නිසා ඔකට මේකේ පිළිතුර 3 කියලා ගන්න පුළුවන්. මෙන්න මේ ආකාරයට තමයි නම් මම මේ ගැටලුවට ඔකට පිළිතුරු සපයන්න ඕන. අපි එනම් තවත් ගානකට යමු. ඊළඟ ගැටලුව ඔකට දීලා තියෙනවා නම් වෙන්නේ 5ක් දක්වා ඇති ඒවායින් කුමක් ගම්මිතාවයේ ඒකක වේද? දැන් ඔය කට්ටිය ගම්මිතාවයේ ඒකක කියන්නේ ගම්මිතාව කියන එක මුලින් හඳුනා ගන්න ඕන. ගම්මිතාව කියන්නේ මොකද? ස්කන්ධය ගුණ කිරීම ප්‍රවේගය කියන එකෙන් අපිට ගම්මිතාව ගන්න පුළුවන්. එතකොට අපිට ගම්මිතාවයේ ඒකක එනවා නම් එමලි kg ms ඍණ 1 කියලා. නමුත් මේ ප්‍රශ්නේදී ඔකට යන්නේ මේ KGMS ශ්‍රේණ එක වගේ දේවල් දැක් ගන්න හම්බෙන්නේ නැහැ. ඔකට නැතිනේ කැපිටල් N සහ සිම්පල් S. මේ කැපිටල් N කියන්නේ මොකද? බලයේ ඒකකයක්. S කියන්නේ තප්පර. දැන් මෙන්න මේ දෙක ඇසුරින් තමයි නම් මල්ලි ඔකට පිළිතුරු ලබා ගන්න ඕන. දැන් ඔකට මේ ගැටලු නම් මල්ලි මුහුණ දෙන්නේ ඔකට දන බලයේ ඒකක මොකද? බලයේ ඒකක තමයි නම් මල්ලි KG ms ඍණ 2. මෙන්න මේ ආකාරයකට බලන්න බලය කියන්නේ F සමානයි m වගේ අපිට බලය ලැබෙනවනේ. මේ දින ස්කන්ධය මේ තියෙන තරණ. ඒතර අපිට ගන්න නම් බලය ඒකකය kg ms ඍණ 2 කියලා. ඊට පස්සේ නම් ඔකට බලන්න නම් මල්ලි මෙන්න මේක නම් මල්ලි ගම්මිතාවයේ ඒකක මෙන්න මේ පිළිතුර බවට හරවන්න කොහොමද කියලා. ඒතකොට ඔයාලට දන්නා kg තියෙනවා සිම්පල් m තියෙනවා. නමුත් මෙතන තියෙන s ඍණ 1 මෙතන තියෙන s ඍණ 2. එහෙනම් නම් මල්ලි මේ පිළිතුර s කින් ගුණ කරොත් ඒ කියන්නේ කාලයෙන් ගුණ කරොත් ඔකට මේ පිළිතුර ගන්න පුළුවන් නේ. එහෙනම් ඔකට ලැබෙනවා kg ms ඍණ 2 ගුණ කිරීම s. දැන් ඔකට යන පුළුවන් මේ කියන්නේ මොකද? මේ කියන්නේ බලය. බලය වයින් එක තමයි නිව්ටන් ගුණ කිරීම තප්පර. ඒතර මේක පිළිතුර වෙන්නේ ns. මේක පිළිතුර තමයි නම් මල්ලි අංක 3. මෙන්න මේක තමයි නම් මල්ලි මේක පිළිතුර වෙන්නේ. මෙන්න මේ ආකාරයට තමයි නම් මල්ලි මෙන්න මේ ගැටලුවක් මුණන් පස්සේ ඔකට උත්තර සපයන්නේ. මම අද ඔකට භෞතික විද්‍යා පාඨමාලාවේ පළවෙනි පාඩම වන ඒකක මාන පාඩම ඔකට ගෙනාවා. මේක තමයි මම මුලින්ම ගෙනාවම ඔකට භෞතික විද්‍යාවේ පළවෙනි පාඩම. ඒතර ඔකට යන්න පුළුවන් මේ ගෙනාවු ක්‍රමය. ඒ කියන්නේ මම ඔකට මුලින් තියරි ටිකක් කියා දීලා යම් කිසි තියරි කොටසක් ටිකක් කියා දීලා ඔකට මම පාඩම ප්‍රශ්න ටිකක් කියන්නේ පසුගිය විභාග ප්‍රශ්න පත්‍ර ටික සාකච්ඡා කරා. ඒවට කොහොමද මුහුණ දෙන්නේ? ඒතර ඒ වය ඇසුරින් යම් කිසි තියරි කොටස් ටිකකුත් ආවරණය කරගන්න පුළුවන් වුණා. ඒතර මේ ගෙනාවු ක්‍රමවේදය ඔකට යන්න ගැලපෙන්නේ නැත්නම් මේක යම් කිසි අඩුපාඩුවක් තියෙනවා. පහල කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. ඒතකොට මට පුළුවන් ඒ අඩුපාඩු හදාගෙන ඔකට ඉදිරි ගේන පාඩම් නිවැරදිව ක්‍රමානුකූලව ගොඩනගන්න. එහෙනම් අදට පාඩම අවසන්. ඔබ සැමට සුබ දවසක්.